කුම්භක තුලාව මේ තියෙන මැග්නට් ටික, මේ තියෙන මැග්නට්, මේ මැග්නට් එක මැද්දෙන් තමයි මෙන්න මේ දණ්ඩ තියෙන්නේ මේ තුලාවේ. එතකොට මේ තියෙන්නේ මැග්නට් එක. මැග්නට් ඔහොම අපිට දාන්න පුළුවන්. මෙන්න මේ කට්ටවල් තියෙනවා කපලා. එතකොට මේ තියෙන්නේ බැලන්ස් කරන්න. දැන් මම මෙතනින් කරන්ට් එක දුන්නාම, මේ DC supply එකෙන් කරන්ට් එක දුන්නාම මේකේ චුම්බක බලයක් මෙතන ඇති වෙලා මේක බැලන්ස් එක නැති වෙලා එක්කෝ ඉහළට හරි පහළට හරි යනවා. එතකොට මට පුළුවන් මෙතනින් කොච්චර බලයක් ඇති වෙනවද නැද්ද කියලා පරිමාණයක් අරගෙන ගණනය කිරීමක් කරන්න. මෙන්න මෙතන තියෙන මේ භාරය ස්කන්ධය එහා මෙහා කරලා පුළුවන් අපිට බැලන්ස් කරගන්න. දැන් මේ තියෙන්නේ ඔන්න ඔයාලට බලන්න පුළුවන් මෙතන වෝල්ටේජ් එක මම 1.4ක් දීලා තියෙනවා. මෙතනින් ධාරාව පෙන්නනවා. මම මෙතෙන්ට කරන්ට් එක දුන්නාම මේ සප්ලයි එක දීලා තියෙනවා මෙතනින්. ඔයාලට මම මෙතන පෙන්නන්නම් ඇති වෙන චුම්බක බලය. මේ තියෙන මේ අතර මැද්දෙන් ගිහින් තියෙන්නේ චුම්බකය මැද්දෙන් මේ දණ්ඩ ගිහින් තියෙනවා. දැන් මම මේ කරන්ට් එක මෙතෙන්ට දුන්නාම බැලන්ස් එක ඔයාලට බලා ගන්න පුළුවන් නැති වෙලා යනවා. ඔන්න කරන්ට් එක යනවා. මෙන්න තුලාව.